හැම දෙමව්පියන්ටම ඔබගේ ජීවිතය ඔබ දන්නවා ක්‍රීඩාව කරන්න අවස්ථාවක් ඔබට ලැබුණ නැති එක ගැන. ඔබ දන්නවා ඒක ඔබ අත්දැකලා තියෙනවා. ඒක ක්‍රීඩාවක ඉඳන් තව ක්‍රීඩාවකට සම්බන්ධ වෙලා ක්‍රීඩා කරන වෙලාවේදී හරි ක්‍රීඩාව ඔබට අල්ලගන්න බැරි වුණා. ඒකෙන් ඔබට ලොකු අවාසනාවක් ඇති වුණා ඔබගේ චරිතය. හැබැයි අද ඔබගේ පුතාට දුවට මේ අවස්ථාව ලබලා දෙන්න පුළුවන්. ක්‍රීඩාව අනිවාර්යයෙන්ම කළ යුත්තේ හේතුව ක්‍රීඩාව ළමයාව සම්පූර්ණ කරනවා. මානසික ධනතාවයට ළමයාව ගෙනියන්න පුළුවන් වෙනවා ඔහු ක්‍රීඩාව කරා නම්. හැබැයි ඒ වගේම ඔහුගේ තියෙන සෛල ඔහුගේ ශරීරයේ වර්ධනයට ක්‍රීඩාව උදව් වෙනවා. ඒක නිසා ස්පෝර්ට් අන්ලීෂ් රිපෝට් එක දැන් ඔබට අවස්ථාවක් තියෙනවා ළමයින්ගේ මොකද්ද කුසලතාවය, මොකද්ද ඔහුගේ හැකියාව, ඔහුගේ තලන්තුව මොකද්ද කියන එක ක්‍රීඩාවේ හඳුන්වලා දීලා ළමයාට ඒ ක්‍රීඩාව කරන්න ඕනේ මොකද්ද කියන එක හරියට පැහැදිලි කරලා රිපෝට් එකෙන් ඔබට ඒක කියලා දෙන්න පුළුවන්. ඉතින් ඔබට නැති වුණ දේ කරුණා කරලා ඔබගේ ළමයාට ඒ ගමන යන්න දෙන්න එපා.